barriers of planning and improving effectiveness of planning කියන එක. එතකොට අපේ විභාග ප්‍රශ්නයක් විදිහට මේක අහලා තියෙනවා. අපේ goals achieve කරගන්න නම් අපි කියනවානේ අපි planning කියන අපේ පළවෙනි management function එක අපි හරියට කරන්න ඕනේ. නේද? අපේ ඒ planning කියන එක අපේ environment එකේ change අනුව වෙනස් වුනේ නැත්නම් අපි කරන අනෙක් management functions ටිකක් සියල්ලම අසාර්ථක වෙනවා. අපි කියන අපිට effectiveness එක improve කරගන්න බැරි වෙනවා. එහෙනම් මොනවද මේ තියෙන බාධා කියන එක තමයි කතා කරන්න තියෙන්නේ. මෙහෙම ලොකුවට විස්තරාත්මකවම ලියන්න අවශ්‍ය නැහැ. අපි පළවෙනි එක ගත්තොත් එහෙම underline කරගන්න fear can be a barrier to effective planning. ගොඩක් වෙලාවට අපි දැන් ෆියුචර් එක ගැන අපේ මැනේජර් හැම වෙලාවෙම හිතන්නේ නේද මේ ෆියුචර් එක ගැන අපි මෙයා ඩ්‍රීමර් කෙනෙක් වෙන්න ඕනේ නේද මේ ඇචීවර් කෙනෙක් වෙන්න ඕනේ Tamanට හිතාගෙන assumptions එක්ක තමයි මෙන්න මේ තැනට මම යයි මෙහෙම ප්‍රශ්න මට එයි මේ ප්‍රශ්න වලට මම මෙහෙම උත්තර දෙයි එහෙම හිතලා රිස්ක් එකක් තමයි අරගන්නේ ඒ අනුව අපේ present situation එකට ගැලපෙන විදිහට අපේ objectives හදාගෙන ගමනක් යන එක තමයි කරන්නේ. ඉතින් ගොඩාක් වෙලාවට මේක අපි කියන ලොකු challenge එකක් risk එකක්. මේ risk එකට මුහුණ දෙන්න ගොඩක් වෙලාවට managers-ලා බයයි. මොකද අපි ගාව තියෙන limited resources ගැන efficiency එක ගැන හිතන්න එපා. එතකොට මේවා wastage වෙයි කියලා බය නිසා ගොඩාක් වෙලාවට හිතන්නේ මේ අද තියෙන වැඩ ටික කරගෙන යන්න තමයි. ඊට පස්සේ negativity or lack of positive ideas for the future. underline කරගන්න ගොඩාක් වෙලාවට ඉතින් අර අනාගතේ positive වෙයි කියලා හිතන්නේ නැහැ. නේ අනාගතේ positive වෙයි කියලා හිතන්නේ නැහැ. Tamanට අසාර්ථක වෙයි කියන බයෙන් තමයි ඉස්සරහට යන්නේ නේද? ධනාත්මක වෙන්නේ නැහැ. නේද? ඒකට මැනේජර් කෙනෙක් හැම වෙලාවම අපි කියනවානේ නේද? එයාගේ requirements වල තියෙන්න ඕන දෙයක් කියලා attitudes නේද? attitudes තියෙන්න ඕනේ positive විදිහට නේද? අර සිහිනේ කොහොමද අපේ විෂන් එක අපි ළඟා කරගන්නේ කියලා. ඊට පස්සේ දැන් මැනේජ්මන්ට් රෝල් එක ගත්තොත් එහෙම අපි කියනවා මෙයා ගාව හොඳ human skills තියෙන්න ඕනේ නේද? හොඳට good communicator කෙනෙක් වෙන්න ඕනේ. දැන් poor communication skills තියෙනකොට මෙයාට බැරි වෙනවා තමන්ගේ ඉන්න human resources ලා නේද? මේගොල්ලෝ මේ goal එක achieve කරගන්න අරගෙන යන්න බැරි වෙනවා. අපි කොච්චර plan හැදුවත් වැඩක් නැහැ. මේක implement කරද්දී මේක කරන කට්ටිය තමයි අපේ operational employees ලා. නේද? අපේ subordinate ලත් එක්ක අපි හොඳට communicate කරේ නැත්නම් අපි මොනතරම් plan හැදුවත් වැඩක් නැහැ නේ. ඒගොල්ලෝ අපිට ඒක කරන්න help කරන්නේ නැහැ. නේ? ඒක නිසා පුළුවන් තරම් මේ මොකද්ද අපේ objective එක කියන එක supervisors ලා හරහා අපේ employees ලාට දෙන්න ඕනේ. සමහරවල් top manager ගේ දුර්වලතාවයක් වෙන්න පුළුවන්. top manager communicate කරලා නැහැ මොකද්ද අපේ vision එක, mission එක කොහොමද නේද? marketing manager තමන්ගේ strategies ගැන තමන්ගේ junior managers ලාට effectiveness විදිහට communicate කරලා නැහැ. ඒකට මෙහිම වෙනකොට අපි කොච්චර plan හරියට හැදුවත් මේක implement කරනකොට කඩාගෙන වැටෙනවා. නේ? ඒ නිසා මෙන්න මේවා ගැන හිතන්න ඕනේ නේද? ඊට පස්සේ creativity එක lack of creativity. tied with poor leadership. ගොඩාක් වෙලාවට මේ අපි කියනවනේ creativity එක ඕනේ නේද? මේ අපේ environment අපිට ඒ කියලා හිතන opportunities දිහා බලලානේ අපි මේ planning process එක කරන්නේ. අනාගතේ මේ වගේ opportunities තියෙයි. අපේ තියෙන strength එක අනුව ඒ opportunities අපිට achieve කරගන්න පුළුවන් වෙයි කියලා තමයි plan කරන්නේ. එතකොට අර environment එකේ ඉන්න අපේ customer ගේ taste එකක් වෙනස් වෙනවා නේද? ඒ taste එකට අපි ගැලපෙන්න ඕනේ environment එක change වෙලා ඉස්සරහට යනකොට එන අර creativity එකක් manager ගේ නැති වුණොත් එහෙම නේද? එයාගේ commitment එක අඩු වුණොත් එහෙම නේද? එයාගේ organization එකේ තියෙන management information system ටික update වුනේ නැත්තම් නේ අපි කියනවා මොනතරම් අපි planning කරත් මේ planning වල තියෙන දේ effectiveness එකක් නැහැ. ඒ වගේම අපි ගාව තියෙන resources ටික නේද? insufficient වුණොත් එහෙම නේද? අපිට ප්‍රයෝජනවත් ප්‍රමාණවත් නැති වුණොත් එහෙම නේ කොයිතරම් plan කරත් අපිට ඒක achieve කරගන්න බැහැනේ. නේද? අපි ගාව තියෙන මුදල් ටික ප්‍රමාණවත් නැහැ, machine ටික ප්‍රමාණවත් නැහැ.
ඒ නිසා මැනේජර් කෙනෙක් පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ මෙන්න මේ බාධා ටික. නේද? මේක කරන්න පුළුවන් ආයතනයේ ඉන්න top middle managers-ලාට තමයි මේක කරන්න පුළුවන්. නේද? මේ බාධා ටික අයින් කරලා නේද? මේ අපේ planning එක සාර්ථක කරගන්න නම් අපි හොඳට communicate කරන්න ඕනේ. නේ? අපේ vision එක මොකක්ද? mission එක මොකක්ද? අපේ objectives මොනවද? limited resources වලින් අර opportunities ටික අපි ගන්නෙ කොහොමද market එකේ? අපේ තියෙන threats ටික අපි කොහොමද අඩු කරගන්නේ? නේද? strengths ටික කොහොමද අපි වැඩ කරගන්නේ? මේවට හැම වෙලාවෙම management එකේ තියෙනවා නේද? අපේ efficiency විදිහට වැඩ කරන procedures තියෙනවා. එතකොට අපි මේ techniques use කරන්න ඕනේ. එතකොට මේ වැඩ කොටස කරන්න අපි කියනවා මැනේජර්ට ලොකු රෝල් එකක් තියෙනවා. මේක කරන්න පුළුවන් මැනේජර්ට. මේ මැනේජර්ගේ රෝල් එක හරියට කරොත් එහෙම අපි කියනවා ඕගනයිසේෂන් එකේ ඩ්‍රීම් එක අනිවාර්යයෙන්ම achieve කරගන්න පුළුවන්. මේ අපේ future එක අපි කියනවා uncertainty නේද? risk ready නේද? එතකොට ඒ risk එකක් තියෙන අවිනිශ්චිත අනාගතයකටනේ අපි ලෑස්ති වෙන්නේ. නේද? එහෙනම් අපේ ඉන්න leadersලා අපේ අර strategies use කරන්න ඕනේ. නේද? ඒ goals achieve කරගන්න ඕනේ. එහෙම අපිට පුළුවන් අර අවිනිශ්චිතතාවයන් අඩු කරගන්න. නේ ඊට පස්සේ අපි ගාව අපි කියනවානේ නේද අපිට resources limited. නේ ඒ වගේම මේ resources වලින් අපි කොහොමද performance වැඩි කරගන්නේ කියලා අපේ employees ලට managers ලට අපි training and development කියන එක හරියට දෙන්න ඕනේ. නේද? wastage එක අඩු කරන විදිහට වැඩ කරන්නේ කොහොමද? technology එක use කරත් කොහොමද performance වැඩි වෙන්නේ? ඒවා ගැන හොඳ guidelines දෙන්න ඕනේ. එතකොට අපිට පුළුවන් අර limited resources වලින් හොඳට වැඩ කරන්න. ඊළඟට ස්ටෑන්ඩඩ් හදන්න ඕනේ. නේද? හැම වෙලාවෙම ස්ටෑන්ඩඩ් හදන්න ඕනේ. කොහොමද මේ ආයතනයේ ඉන්න සමස්තයටම vision, mission, objectives ළඟා කරගන්නේ අපි හොඳ communication method use කරන්න ඕනේ. ආයතනය ඇතුලේ team work කියන එක develop කරන්න ඕනේ. නේද? එතකොට effectiveness එකක් තියෙන විදිහට team work එක හදාගන්න managerගේ role එක හරි ගන්න ඕනේ. එතකොට මේ වැඩ කොටස් කරලා අපි හොඳ communication එකක් හදාගත්තොත් නේද අපි ගොඩක් වෙලාවට මේ මිනිස්සු වෙනස් වෙන්න කැමති නැහැනේ නේද ඒක employees ලටත් තියෙනවා managerටත් තියෙනවා නේද තමන්ගේ culture එක වෙනස් කරගන්න කැමති නැහැ වෙනදා වගේම පරක් වෙලා වැඩට එන්නේ නේද කරන්න තියෙන වැඩ ටික කරනවා නේද environment එක ගැන බලන්නේ නැහැ ඉස්සරහට ඔහේ organisation එක යනවා නේද එතකොට කොයිතරම් ලස්සනට plan එකක් හැදුවත් ඒක implement කරන්න බැරි වෙනවාද අපේ ලංකාව වගේ රටවල් ගත්තොත් එහෙම අපි කියනවා ලෝකේ ඉන්න දෙවැනි බුද්ධිමත් ජන කොටස ඉන්නවා කියලා නේද IQ knowledge එකෙන් ගත්තොත් දෙවැනි මට්ටමට වැටෙන්නේ එතකොට මෙහෙම පිරිසක් ඉන්න රටක ප්‍රොඩක්ටිවිටි එකක් නැති වෙන්න බෑනේ නේද ඒකට හේතුව ඉතින් දැන් වෙන ගොඩාක් වෙලාට වෙන රටවල් වල උදව් අරගෙන ප්ලෑනින් කියන ඒවා ලොකු වියදමක් කරලා නේද රටේ ප්‍රොජෙක්ට්ස් එහෙම පටන් ගන්නෙ නේද ඒක මුල් ගල විතර එතනින් එහාට යන්නේ නැත්තේ අර ඉෆෙක්ටිව් කොමියුනිකේෂන් එකක් ඕගනයිසේෂන් වල නැහැ නේද টপ මැනේජර් එකේ ඉන්න ස්ට්‍රක්චර් එකේ පල්ලෙහාට අප්වර්ඩ් ඩවුන්වර්ඩ් නේද හොරිසොන්ටල් කොමියුනිකේෂන් එක පුවර් නේද ඔබ්ජෙක්ටිව්ස් මොනවද දන්නේ නැහැ නේද එතකොට දන්නේ නැහැ නේ කොයි තැනටද යන්නේ ගෝල් එක මොකක්ද ඒවා දන්නේ නැහැ එහෙනම් ප්ලෑනින් කරාට වැඩක් නැහැ මේක ඉම්ප්ලිමන්ටින් කියන පාර්ට් එක අපේ ආපහු මේ ප්ලෑන් රිවර්ස් කරන ප්‍රොසෙස් එක මේවා ගැන knowledge එක මැනේජර් නැත්නම් අපි කියනවා මේ වැඩේ කරන්න බෑ එහෙනම් අපි ලොකු වැඩ කොටසක් තියනවා මැනේජර්ට කොහොමද මොටිවේෂන් පැත්ත වැඩි කරන්නේ ප්‍රොඩක්ටිවිටි එක වැඩි කරන්නේ නේද ඒගොල්ලන්ගේ ලීඩර්ෂිප් ස්ටයිල් එක කොහොමද බෙටර් ස්ටයිල් එකක් කොහොමද ඇති කරන්නේ එතකොට මෙන්න මේ වෙනස්කම් කරොත් අපි කියනවා ඕගනයිසේෂන් එකේ අපි achieve කරගන්න හිතන්නේ සිහිනයක් වගේ දෙයක් නේද අපේ profit එක වැඩි කරගන්න ඕන එක goal එකක්. හැබැයි අද තියෙන තත්ත්වෙත් එක්ක අපේ profit එක දැනට වඩා 30%කින් වැඩි කරගන්නවා කියන එක ඒක අපිට achieve කරගන්න මේ වෙලාවේ බැරි දෙයක්. හැබැයි බැරි දෙයට උත්සාහ කරන්න තමයි අපි අවුරුදු ගානකට plan හදාගෙන යන්නේ. නේද resource allocate කරන්නේ.
මේ ටයිම් ටේබල් හදලා සේවකයන්ට රෙස්පොන්සිබිලිටි එකක් දෙන්නේ මැනේජර්ස්ලා ගයිඩන්ස් එකක් දෙන්නේ සේවකයන්ට නේද කන්ට්‍රෝලින් වලින් හොයලා බලන්නේ අපි අර 130 20 ටාගට් එකට ගිහිල්ලාද නේ එතකොට පටන් ගන්න තැන තමයි ප්ලෑනින්. එහෙනම් ප්ලෑනින් කියන එක අපි හරි විදිහට ඕගනයිසේෂන් එකේ හදන්න ඕනේ. එහෙම හැදුවොත් එහෙම අර ඩ්‍රීම් එක ඇචීව් කරගන්න පුළුවන්. ඒකට ලෝකේ තියෙන මල්ටිනේෂනල් කම්පැනිස් නේද ඒව ගත්තාම අපි ඉන්න තියෙන දෙයක් අපි දැන් හිතමු ලෝකේ ඉන්න බිලියනර්ස්ලා ගත්තොත් එහෙම පළවෙනි සෙට් එකම ගත්තොත් එකේ ඉඳන් අපි 5 වෙනකන් 6 වෙනකන් කියලා හිතමු මේ පුද්ගලයෝ ගත්තාම මේගොල්ලෝ අපි කියන උපතින්ම නේද ඒ වගේම වෙල් এডুকেෂන් එකක් නැති අය. හැබැයි ඒගොල්ලෝ හොඳ ලීඩර්ස්ලා වුණා තමන්ගේ ඕගනයිසේෂන් එකට හොඳ ලීඩර්ෂිප් එකක් දුන්නා. හොඳ රෝල් එකක් ඒගොල්ලෝ තිබ්බා. නේද? තමන්ගේ ඕගනයිසේෂන් එකට යන්න ඕන තැන කොමියුනිකේට් කරා. නේද? ඔපරේෂනල් එම්ප්ලොයි පවා දැනගෙන හිටියා තමන්ගේ ප්ලෑනින් එක මේ ආයතනේ යන්න ඕනේ කොතනටද කියලා. එතකොට අන්න ඒ විදිහට හරි ගැස්සුවොත් අපි කියනවා අර ඇචීව් කරගන්න අමාරුයි කියලා හිතන ඕනම ගෝල් එකක් ළඟා කරගන්න පුළුවන්. ඒකට හොඳම උදාහරණයක් තියෙනවා පහුගිය දවස්වල නේද රිචඩ් බෙන්සන්ගේ ස්පේස් ෆ්ලයිට් එක නේද වර්ජින් නේද එතකොට අභ්‍යවකාශයට තමන්ගේ පෞද්ගලික රොකට් එකකින් ගියපු විවසාය entrepreneur කෙනෙක් ඉන්නවනේ නේද එතකොට ඒ ගෝල් එක අපිට ඇචීව් කරගන්න අමාරුයිනේ ඒකට ඒ පුද්ගලයා ඒක ඇචීව් කරගත්තා නේද එතකොට ඒ ප්ලෑනින් වල හිතපු ඒ ටාගට් එකට ගියේ ඕගනයිසේෂන් එකේ අපි කියනවා අර ප්ලෑන් කරපු දේ මාකට් චේන්ජස් එක බලලා නේද එතකොට තමන්ගේ එහෙම අවශ්‍යතාවක් තියෙන කස්ටමර්ස්ලා ඉන්නවා කියලා තේරුම් අරගෙන නේද එතකොට ඒක අමාරු වැඩක්. ඒ අමාරු වැඩේ කරේ සමස්තයේම නේද හෝල් ඕගනයිසේෂන් එකේම සපෝට් එකේ. මේ හොඳ කොමියුනිකේෂන් එකකින් නේද ප්ලෑන් කරපු දේවල් ක්‍රියාත්මක කරා. නේද එන්වයරන්මන්ට් චේන්ජස් දිහා බලලා ක්‍රියාත්මක කරද්දී ඕක රිස්ක් එකක් නේ. නේද බයක් නැතුව ඒ දෙයට ඉන්වෙස්ට් කරේ ඒක ඇචීව් කරගන්න පුළුවන් කියන පොසිටිව් ඇටිටියුඩ් එක තියෙන නිසා නේද එතකොට දැන් බිස්නස්මන් කියනවානේ අවුරුද්දක් ගත්තොත් එහෙම ඒ වගේ ගමන් වාර 400ක් විතර සිද්ධ කරනවා කියලා කියනවා නේද 2022 ඉඳන් ඒක සංචාරකයන්ට පටන් ගන්නවා නේද එතට ඇමරිකන් ඩොලර් 2,50,000ක අතර ප්‍රමාණයක් කස්ටමර්ගෙන් ගන්නවා කියන. ඒකට ඒක ඔපචුනිටි එකක් නේද එතකොට මේ වගේ දෙයක් හොඳ ඩ්‍රීම කෙනෙක් ඇචීව් කෙනෙක් රිචඩ් බෙන්සන්ට පුළුවන්කමක් තිබ්බේ එයා හොඳ ප්ලෑන් කෙනෙක් නිසා මේ තමන්ගේ ප්ලෑනින් ප්‍රොසෙස් එක හරියට කරපු නිසා පොඩි වීඩියෝ එකක් තියෙනවා ඒක බලලා ඊළඟ කොටසට යමු. That history-making spaceflight, what's being called the dawn of a new space age. Billionaire Richard Branson, now the first person to reach the edge of space in his very own spacecraft. The mothership Eve carrying the Unity taking off at 8:40 a.m. local time. 45 minutes later, Unity separating and blasting off to the lower reaches of space more than 50 miles above the Earth. Then 4 minutes of weightlessness, the 6 astronauts floating freely, the realization of Branson's dreams. The billionaire celebrating on the ground, calling the whole thing magical. ABC transportation correspondent Gio Benitez spoke to Branson just moments ago and leads us off from the New Mexico desert. 3, 2, 1, release. Tonight, a moment 17 years in the making. Ignition. Good rocket motor burn. Richard Branson, more than 50 miles above the Earth's surface, weightless, becoming the first person to fly to space aboard his own spaceship. At 8:40 this morning, the mothership Eve carrying Virgin Galactic's spaceship Unity to about 50,000 feet, dropping it. The heart-stopping moment Unity's rocket ignites, blasting Branson and 5 others to the edge of space, giving them 4 minutes of weightlessness. To the next generation of dreamers, if we can do this, just imagine what you can do. Hey! The crew safely touching back to Earth, the whole thing less than 60 minutes. The nearly 71-year-old Branson beating Amazon founder Jeff Bezos to space by just 9 days. Now tonight, just hours after their historic flight, Branson and fellow astronaut Sarisha Bandla speaking with us. Everything I dreamt about since I was a kid came true and more today. And
We've been to space! Excuse us. Yes, you got those wings. I have to say the messages from India, and especially of young women that didn't even see that this was an opportunity that they could chase, has been incredible. Joining the celebration, SpaceX founder Elon Musk coming to New Mexico to wish his friend well. It was great this morning to find Elon in my kitchen at 3 o'clock. Meanwhile, Virgin Galactic now launching a sweepstakes to win 2 seats on a future flight, hoping to open up space for all. As a kid myself, when I saw the moon landing, I was, making rockets out of cardboard boxes, and I was, making them big enough so I could get into my rocket, and dreamt of building a rocket to go to space one day. And yeah, that's what we done. Yeah. And Lindsay, Virgin Galactic has 2 test flights left this year. They intend to start flying customers to space next year at $250,000 a pop. Lindsay? $250,000 for the ride of a lifetime. Gio, thank you. Hi, everyone. George Stephanopoulos here. Thanks for checking out the ABC News YouTube channel. If you'd like to get more videos, show highlights, and watch live. දැන් ඔයාලගේ සිලබස් එකේ තියෙන මේන් ටොපික්ස් ටික අපි කතා කරලා ඉවරයි. මම PDF 12 කියලාත් දැම්මා ඔයගලන්ට මොඩල් ආන්සර්ස් වගේ ඒවා බලන්න. ගැටලු තියෙනවා නම් කතා කරන්න. මෙතනින් එහාට අපි කතා කරන්න තියෙන ප්‍රධාන කොටස් ඒ කියන්නේ පේපර් එකේ නිතර අහලා තියෙන දේවල් ටිකක් ඒවා ගොඩාක් ලේසි. ඉතින් අර ඉස්සෙල්ලා මහාන ආයත ලියන්න බෑ කියලා හිතෙන්න පුළුවන්. පරණ අවුරුදු වල ලියපු ස්ටුඩන්ට්ස් ලාට සමහර වෙලාවට ඒ වුණාට මේවා සාමාන්‍යයෙන් අපි කතා කරන concept හිතලා උනත් ලියන්න පුළුවන්. විභාගයේ අහලා තියෙන ප්‍රශ්න ගොඩාක් වෙලාවට දැන් forecasting නම් ඇයි forecasting ඕනේ? නේද leadership එකක් ගැන අහනවා නම් මේකේ තියෙන benefits මොකක්ද? team work එකක තියෙන benefits මොනවාද? quality එකක් කියන්නේ මොකක්ද? නේද අපි time manage කරගන්නේ කොහොමද? quality improve කරගන්නේ කොහොමද? අන්න ඒ වගේ හිතලා ලියන්න පුළුවන් ප්‍රශ්න තමයි දීලා තිබ්බේ. ලොකු management theory එකක් ඔයගොල්ලන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. එන්නට මම ඔයගොල්ලන්ට අහලා තියෙන ප්‍රශ්න වලට මොඩල් ආන්සර් එකක් දැම්මා. මේවා තේරෙනවා. හැබැයි ඉතින් අර මේක ටිකක් දැනෙන්න මම හිතුවා මේවා ටික ඔයගොල්ලන්ට වීඩියෝස් වලින් අරන් යන්නම් කියලා. අපිට ඉස්සෙල්ලම කතා කරන්න ඕන දේ තමයි අපි මැනේජර්ගේ රෝල් එක ගැන කතා කරා. ඒ මැනේජර්ගේ රෝල් එකත් එක්ක යන concept එකක් තමයි අපි leadership කියලා කියන්නේ. නේද? නායකත්වයේ කියන එක. එතකොට leadership එක සම්බන්ධයෙන් ප්‍රශ්න අහලා තියෙනවා. එයා හොඳ leader කෙනෙක් වෙන්න ඕනේ, communicator කෙනෙක් වෙන්න ඕනේ. නේද? අන්නේ concept බලාපොරොත්තු වෙලා තියෙනවා benefits මොනවාද කියලා. මෙන්න මෙතන note එකේ අඩු කොටසකුත් තියෙනවා. අපි ඒවා සම්පූර්ණ කරගන්න ඕනේ. එතන චුට්ටක් ලියා ගන්නකෝ liberal කියන එක තියෙනවා. educated මේක 13 PDF එක ලගේ. එතන අඩුවක් තියෙනවා. educate active D අකුරෙන් dependable එක වැරදීමක්. dependable කියන්නේ විශ්වාසනීය කියන එක dependable. E අකුරෙන් efficiency response. එතකොට ලීඩින් වලදී අපි මැනේජර්ගේ රෝල් එකේදී අපි කියනවා මැනේජර්ගේ ලීඩර්ෂිප් එක ගැන, නායකත්වයේ ගැන. එතකොට එයා හොඳ කොමියුනිකේටර් කෙනෙක් වෙන්න ඕන, human skills තියෙන්න ඕන. එල් අකුරෙන් liberal, educated, active, dependable විශ්වාසනීය කියන එක තියෙන එක වැරදිය. demonstration කියන එක. efficiency අකුරෙන් R අකුරෙන් response. එතකොට අපි අර මැනේජර්ගේ රෝල් එකේදී කතා කරපු දේවල්ම තමයි ඉතින් මෙතන පොඩ්ඩක් ඔයගලන්ට හිතලා ලියන්න පුළුවන්. අමාරු නෑ මේවා. අපි කියනවානේ යා හොඳ කොමියුනිකේටර් කෙනෙක් වෙන්න ඕනේ. දැන් ප්ලෑනින් ගැන කතා කරනකොට උනත් ඒකයි. නේද? අපේ ලෝකේ තියෙන බ්‍රෑන්ඩඩ්ම මේ ප්‍රොඩක්ට් තියෙන කම්පැනි ටික ගත්තොත් එහෙම ඒ හැමෝගෙම අපි කතාව හොයලා බලනකොට පේන්න තියෙන දේ මම ඔයගොල්ලන්ට කීප දෙනෙක් ගැන සැරින් සැරේ දැන් මේ ෆීලිංග් ඔයගොල්ලන්ට දැනෙන්න.
හැමෝගෙම තිබ්බේ යාලා තමන්ගේ අර පර්සනැලිටි එකේ තිබ්බා හොඳ සිහින දකින්නෙක් නේද ඇචුව කෙනෙක් ඒ පර්සනැලිටි ක්වොලිටිස් තිබ්බා ඒගොල්ලන්ට. එහෙම නැතුව ඒගොල්ලෝ මේ මැනේජ්මන්ට් හරි වෙන ප්‍රොෆෙෂනල් සබ්ජෙක්ට් එකක් හොඳට වෙල් එඩියුකේටඩ් පර්සන්ලා නෙවෙයි. වගේම ලොකු කැපිටල් එකක් බිස්නස් පටන් ගන්න තිබ්බයි නෙවෙයි. නේද? ඒගොල්ලෝ උපතින්ම දුප්පත් කට්ටිය නේද? ලෝකේ 6 වෙනියා වෙනකන් ගත්තොත් එහෙම මිලියනර්ස්ලා ඒ හැමෝම ওই ලක්ෂණ දෙක තියෙනවා. poor and education එකක් නැති අය. පස්සේ ඒගොල්ලෝ ඒවා සම්පූර්ණ කරලා ලංකාවේ ගත්තොත් එහෙම නේද? ලංකාවේ අංක 1ට ඉන්න නේද? ඒ ධම්මික කියන entrepreneur ගත්තොත් එහෙම එයා උපතින් දුප්පත්. ඒ වගේම education එකක් නැති. පස්සේ ඒගොල්ලෝ ඒ අවශ්‍යතා සම්පූර්ණ කරගත්තා නේද? උපතින් ඒ අපි ඔය කියන knowledge එක කැපිටල් එක තිබ්බයි නෙවෙයි. හැබැයි ඒගොල්ලෝ ගාව තිබ්බා හොඳ ලීඩර්ෂිප් ස්ටයිල් එක. තමන්ගේ ඕගනයිසේෂන් එකේ කල්චර් එකක් හදාගන්න හොඳ හියුමන් ස්කිල්ස් තිබ්බා. මේ තමන්ගේ එම්ප්ලොයිස්ලා මොටිවේට් කරා. මේ තමන්ගේ ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක ගැන හිතුවා. නේද? මොකක්ද මේ ක්වොලිටි එක කියලා හිතුවේ? කස්ටමර්ට ඕන දේ දුන්නා. කස්ටමර් නීඩ් එකට ගැලපෙන දේවල් ඒගොල්ලෝ ඔපචුනිටිස් ඇති කරා. නේද? වොන්ට්ස් ඇති කරා කස්ටමර්ස්ලාට. නේද? දැන් ගුවන් ගමනක් අභ්‍යවකාශයට යන එකක් අපි කවුරුත් කස්ටමර් කෙනෙක් ඉල්ලන්නේ නැහනේ. නේද? ඒ වුණාට එහෙම වොන්ට් එකක් ඇති කරන්න පුළුවන් entrepreneur කෙනෙක්ට. නේද? ඒ තත්ත්වයට යන්න නම් අපි කියනවා එයා ගාව හොඳ අර මේ අනාගතේ conceptual skills කියන එක තියෙන්න ඕනේ. නේද? එතකොට හොඳට planning කරන්න පුළුවන් වෙන්න ඕනේ. market changes එක්ක ඒවා ගලප ගන්න පුළුවන් වෙන්නේ. එහෙම කරපු නිසා තමයි ඒගොල්ලෝ තමන්ගේ ඕගනයිසේෂන් එක අර වගේ තැනකට අරන් ආවේ. එතකොට ඒක ඔයගොල්ලෝ ගාව ඒවා දන්නවද කියලා බලන්න තමයි මම හිතන්නේ මේ වගේ ප්‍රශ්න තියෙන්නේ. එහෙම නැත්නම් මේ අපේ ඔයගොල්ලන්ට උගන්වන්න කියලා නැහැ. හැබැයි මැනේජර්ගේ රෝල් එක කියන එක ඔයගොල්ලන්ට උගන්වන්න කියලා තියෙනවා. එතකොට ටයිම් මැනේජ්මන්ට් කියන එක අපි ගත්තොත් එහෙම මැනේජර් කෙනෙක් ගාව තියෙන්න ඕනේ නේද? අපි කියනවා යාට කරන්න ඇක්ටිවිටීස් ගොඩක් තියෙනවා. නේ? තමන්ගේ දවසේ කරන්න ඇක්ටිවිටීස් ගොඩාක් තියෙනවා. එතකොට ප්‍රයොරිටි එක වැඩිම එකට තමයි අපි ටයිම් එක දෙන්න ඕනේ. නේ? ගාව කරන්න මුල් තැන දෙන්න ඕනේ. ටයිම් මැනේජ් කරනවා කියන්නේ ඒකයි. මේ අපි පුළුවන් තරම් වැඩිම දැන් ඔයගොල්ලෝ ගත්තොත් එහෙම ඔයගොල්ලෝගේ වයසේ හැටියට මේ වෙලාවේ ඔයගොල්ලෝගේ ඔබ්ජෙක්ටිව් එකක් වෙන්න ඕනේ. එක්සෑම් එක කොහොම හරි පාස් වෙන්න ඕනේ. ඔයගොල්ලන්ට ත්‍රෙට්ස් තියෙනවා. නේද? ඔයගොල්ලෝ වගේම කෝස් එක කරලා මාකට් එකට එන අය ඉන්නවා. නේද? ඔයාලා යන්නම බලාපොරොත්තු වෙන ජොබ් එකකට යන්න හිතන කට්ටිය ඉන්නවා. එතකොට අපේ ටෙක්නිකල් කොලෙජ් එකේ මේ වෙලාවේ ඔන්ලයින් එක්සෑම් එකක් නැහැ නේ. උනාට ඔයගොල්ලන්ගේම ක්වොලිෆිකේෂන් එකේ එන කට්ටිය ඉන්න සමහරවිට ඔන්ලයින් එක්සෑම් තියෙන්න පුළුවන්. ඒකට ඔයාලා පහු වෙනවා. එතකොට පහු වෙනවා කියන්නේ ඔයගොල්ලන්ගේ අර ඔපචුනිටි එකේ තියෙන ජොබ් එකට යන්න නැතුව ඉන්නවා කියන එක නෙවෙයි. නේද? ඔයගොල්ලෝ ගාව ස්කිල් එකක් තියෙන්න ඕනේ. කොහොම හරි අඩුපාඩුව සම්පූර්ණ කරගන්නවා නේද? සමහරවිට සබ්ජෙක්ට් එක උගන්නන්න නැති වෙන්න පුළුවන් ඔන්ලයින් උගන්නන එක තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට ස්ට්‍රැටජිස් යූස් කරන්න පේපර්ස් ටික අරන් බලන්න. ඇනලයිස් කරලා බලන්න අනිවාර්යයෙන්ම එන ප්‍රශ්නේ මොකක්ද? නේද? ඊට පස්සේ ඔයගොල්ලන්ට net එකේ Google search කරලා YouTube එකෙන් ඔයාලට answers හදාගන්න පුළුවන්. නේද? ලොකු කාලයක් ගෙදර ඉන්නවනේ. එතකොට ඒ answer එක පුරුදු වෙන්න පුළුවන් තරම්. මේක ලියලා ගුරුවරු එක්ක කතා කරලා හරි චෙක් කරලා හරි යාළුවෝ එක්ක knowledge එක share කරගෙන පරණ ස්ටුඩන්ට්ස් ලාගෙන් අහගෙන කොහොම හරි strategies තියෙන්න ඕනේ අර අවම ලකුණු 50 ගන්න. නේද? එතකොට මේ වෙලාවේ ඔය තැනට යන්න නම් time management එකක් තියෙන්න ඕනේ. නේද? මොනවද මම මුල් තැන දෙන්නේ? අංක 1 exam එක වෙන්න ඕනේ. මේ නිශ්චිත දවසක් නැති වුණාට අඩුපාඩු වලට challenges තිබ්බට ඔයාලා ඒක කොහොම හරි තමන්ගේ ස්ට්‍රෙන්ත් එක වැඩි කරගන්න ඕනේ. මේ ඒකට ලෑස්ති වෙන්න ඕනේ. එතකොට අපි ඔයගොල්ලෝ අමතර වැඩ නේද? නිදා ගන්න වෙලාවක් ඕනේ, ටී බලන්න ඕනේ නේද? ඔයගොල්ලෝ විනෝදාස්වාදයට ඔයගොල්ලෝ අර දේවල් අපි ඒවා කියනවා ටිකක් පස්සට දාන්න කියලා. ඒවා කරන්න ඕනේ. පාඩම්ම විතරක් කරන්න බෑ. ටයිම් මැනේජ්මන්ට් කියන්නේ හැම දෙයක්ම කරන්න ඕනේ. නේද? පාඩම්ම විතරක් කරන්න බෑනේ. එතකොට හැම දෙයක්ම කරන්න ඕනේ. හැබැයි ප්‍රයොරිටි එක දෙන්න ඕනේ අපේ විෂන් එකට. යන්න ඕන පළවෙනියෙන්ම තියෙන ඔබ්ජෙක්ටිව්ස් ටිකට තමයි අපි ලොකු කාලයක් දෙන්න ඕනේ. එතකොට මැනේජර්ගේ ඔය ස්කිල් එක තියෙන්න ඕනේ. අර පර්සනල් ලයිෆ් එක ඔෆිෂියල් නේද? එතකොට ඔය රෝල් එක
සම්බන්ධයෙන් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ ඉතින් ප්‍රශ්න අහලා තියෙනවා ටයිම් මැනේජ්මන්ට් එකේ වාසි මොනවද නේද? ඒ වගේ ඊට පස්සේ අපේ 5 years කියන concept එක ගැන අපේ ඔයගේ දේවල් ඔයගොල්ලෝ මේ අහලම තියෙන ඒවා ඉස්කෝලේ යන කාලේ නෝට් එකක් දාලා තියෙනවා බලන්න. අපි චුට්ටක් මේ concept මම අදින් ඔයගොල්ලන්ගේ theory එක නතර කරනවා. Hi, this is Don Howe, and the topic for this golden nugget is managing your time. And I'd like to illustrate this by sharing a well-known story. Once upon a time, a professor was teaching a class about time management, and the professor set a 1-gallon glass jar on the table and filled it up with pretty good-sized rocks. He then said to the students, "Is the jar full?" They replied, "Yes, it's full." And then he pulled out a bag of pebbles and he poured them into the jar. As he did, he shook the jar so that the pebbles sifted down through the holes between the rocks. Eventually, the pebbles reached the top of the jar, and once again, he looked at the class and said, "Is the jar full?" The students cautiously answered, "Yes." And then he pulled out a bag of sand, and he did the same thing, pouring and shaking until the sand reached the top of the jar. This time, when he looked at the students and said, "Is the jar full?" they said, "No." He smiled. He pulled out a pitcher of water. He poured it into the jar until the water reached the top of the jar. And then he looked at the students and he said, "What was the point of this illustration?" And one young man jumped up and said, "I know. No matter how full your schedule is, if you try hard enough, you can always fit some more things into it." The professor shook his head and replied, "That's not the point I was trying to illustrate. The point I was trying to illustrate is that if you don't put the big rocks in first, you'll never get them all in. If you fill your jar first with pebbles or sand or water, then there won't be any room for the rocks. If you allow the small things to take up all of your time, then you won't be able to accomplish the bigger things. Figure out what your highest priorities are and do your best to work first on those things that move you towards your goals. Once your goal-related activities are scheduled, then you can fill the rest of your schedule with all those other activities that are less important but still need to be done. Of course, you know this already. But the illustration of the rocks in the jar is a good reminder to schedule your highest priorities first. I imagine that you do this because that's what winners do. And you are a winner. And given enough time, you will win. Yes, you are a winner. Thank you for listening to this Golden Nugget by Don Howe.
want one like that.